හෙලෝ ඉතින් යාළුවනේ කොහොමද ඔයාලට? ඔයාලා අදත් පිළිගන්නවා වගේ Tech LK YouTube channel එකට. ඔයාලා thumbnail එකේ දැක්ක විදිහටම අද මම කියලා දෙන්නේ කොහොමද හරියටම සින්දුවක් WhatsApp channel එකට දාගන්නේ කියලා. ඔයාලා දැකලා ඇති ගොඩක් ක්‍රම, ඒත් ඒ ක්‍රම දැන් හරියට වැඩ කරන්නේ නෑ. මං ඔයාලට අද කියලා දෙනවා හරියටම වැඩ කරන ක්‍රමයක්. හරි, මම දැන් මේ විදිහට මගේ WhatsApp open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේක කරන්න ඔයාලට මුලින්ම ඕන වෙනවා හොඳ මියුසික් චැනල් එකක්. ඒක අලුතෙන් හැදුව එකක් වුණාට කමක් නෑ. මගේ මේ විදිහට හදපු චැනල් එකක් තියෙනවා. මම ඒකට සින්දු තියෙනවා මම කියලා දෙන්න මෙන්න මේ විදිහට එකටම මේ ෆොටෝ එකක් දාලා ඊට පස්සේ මෙහෙම සින්දුවක් දාගන්නේ කොහොමද කියලා ඔයාලට පේනවා මෙතන ඔඩියෝ එකක් ප්ලේ වෙනවා. ඒ විදිහට ඔයාලට කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඔයා මුලින්ම කරන්න ඕන මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක. ඔයාලා ඒ ලින්ක් එකෙන් මුලින්ම යන්න ඕනි. මාත් මේ විදිහට මං ඒ ලින්ක් එක කොපි කරන් තියෙනවා. මං ඒ විදිහට මේ ලින්ක් එකෙන් ආවා. ඊට පස්සේ ඔයාලව මේ වෙබ්සයිට් එකට අරන් යනවා sub to unlock කියලා. ඔයාලා පුළුවන් මේ පළවෙනි රතු පාට තියෙන subscribe on YouTube කියන ලින්ක් බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලව මේ විදිහට මගේ YouTube channel එකට තමා ගෙන්නේ. ඔයාලා මේ විදිහට මගේ YouTube channel එක subscribe කරන්න. නැත්තම් මේ ක්‍රමය වැඩ කරන්නේ නෑ. ඊට පස්සේ මේ subscribe කරලා ආයෙ කලින් බ්‍රවුසර් එකට එන්න. ඔයාලට පේනවා ඊට පස්සේ මෙතන යටින් අර ලින්ක් එක අන්ලොක් වුණා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඒ ලින්ක් එකට යන්න. ඊට පස්සේ මෙතන වෙබ් කියන එක කොපි මේ වැඩේ ඔයාලට උඩ බටන් දෙකක් තියෙනවා. එතනින් ඔයාලට පුළුවන් කැමති බටන් එකක් දෙන්න. මම මෙතන බොට් පෙයා 1 කියන එක දෙනවා. ඔයාලට පේනවා මෙතන කනෙක්ටිං කියලා වැටිලා අපිව වෙබ්සයිට් එකට අරන් යනවා. දැන් ඔයාලට කරන්න පුළුවන් WhatsApp number එක මෙතන ගහන්න. ඔයා චැනල් හදලා තියෙන WhatsApp number එක මෙතන ගහන්න. මේ විදිහට WhatsApp number එක මම දැන් මෙතන ගහනවා. හරි විදිහට මගේ WhatsApp number එක ගහගත්තට පස්සේ මම දැන් පල්ලෙහා තියෙන සබ්මිට් බටන් එක කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා පෙයාරින් කෝඩ් එකක් ජෙනරේට් වෙනවා. මේ විදිහට මං ඒක එකපාර ටච් කරලා ඒ කෝඩ් එක අරගෙන මගේ WhatsApp එකට මම යනවා. හරි, මේ විදිහට මං ආයේ මගේ WhatsApp එකට ආවා. ඔයාලා දැන් කරන්න පුළුවන් මෙතන උඩ තියෙන ටික් ටච් කරලා මෙතන තියෙන ඔයාලට link device කියලා ඔප්ෂන් එකක්. ඔයාලට පුළුවන් එතනින් ගිහින් මෙතන තියෙන link device කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන use mobile data කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ පාස්වර්ඩ් එක ඉල්ලනවා, පාස්වර්ඩ් එක දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා යටින් පහළින් බලන්න පුළුවන් link with phone number. ඔයාලට ඒක ක්ලික් කරලා අර කොපි කරන් ආපු කෝඩ් එක මෙතනට පේස්ට් කරන්න. මේ විදිහට මං ඒ කෝඩ් එක පේස්ට් කරගන්නවා. ඊට පස්සේ ලොගින් කියලා අපිට පොඩි වෙලාවක් විතර බලන් ඉන්න වෙනවා. දැන් මෙතන බලන් ඉන්නකම් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරන්න. මොකද මම මේ වගේ තව ගොඩක් වැදගත් වීඩියෝ ඉස්සරහට දානවා. ඔයාලට ඒවා ඉක්මනින්ම බලා ගන්න බව මාව subscribe කළොත්. හරි, මේ විදිහට අපෙන් ඊළඟට අපේ ලින්ක් කරපු එකට නමක් ඉල්ලනවා. මම මේ විදිහට WhatsApp bot කියලා එතනට නම දෙනවා. ඊට පස්සේ මෙතනින් save කියන බටන් එක ක්ලික් කරනවා. හරි, මේ විදිහට අපේ WhatsApp bot active වුණා. අපි බැක් වෙලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා දැන්. හරි, ඔයාලට දැන් එන ඔයාලගේ නම්බර් එකට මැසේජ් එකක් ගිහින් තියෙනවා WhatsApp bot connected successful කියලා. දැන් ඔයාලට කරන්න තියෙන හරිම පොඩිම පොඩි දෙයයි ඔයා විදිහට යන්න ඔයාගේ WhatsApp channel එකට ඔයාලට පුළුවන් WhatsApp channel එකට ගිහිල්ලා. එහෙම ටයිප් කරන්න. මේ තියලා කියලා ගහන්න. JID කියලා ගහලා මැසේජ් එක කරන්න. එතකොට ඔයාලට මේ යටින් කෝඩ් එකක් බලා ගන්න පුළුවන්. ඒ කෝඩ් එක මේ විදිහට කොපි කරගෙන ඒ මැසේජ් එක ඩිලීට් කරන්න. ඒක තිබ්බොත් කැතයිනේ. ඒක එහෙම කරන්නේ. මේ විදිහට ඔයා ඒ මැසේජ් එක ඩිලීට් කරලා ඔයාගේ අර නම්බර් එකට. මේ විදිහට බැක් වෙලා ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙතන තිතක් තියලා C send කියලා. C send කියලා ගහලා අර ඔයා කොපි කරන් ආව කෝඩ් එක මෙතනින් ගන්න. ඊට පස්සේ හිස් තැන තියලා ඔයාට පුළුවන් කැමති සින්දුවක නමක් ගහන්න. මම මේ විදිහට ගහනවා නමක්. මේ විදිහට මම මෙම සින්දුවක නමක් ගහලා මේ මැසේජ් එක සෙන්ඩ් කරනවා. හරි, බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. ඔයාලට පේන අපේ බොට් මේකට රියැක්ට් එකක් දැම්මා. අපි බලමු දැන් අපේ සින්දුව හරියට චැනල් එකට වැටෙනවද කියලා. ඔයා පොඩි වෙලාවක් බලාගෙන ඉන්න. ඊට පස්සේ අපි බලමු මේක වැඩ කරන හැටි. හරි, ඔයාලට පේනවා මේ විදිහට ඉමේජ් එක සෙන්ඩ් වෙලා තියෙනවා නිල්වන් මුහුදු තීරේ කියලා ටයිටල් එකයි වීව්ස් ගාන එහෙමත් මේකෙන් ගිහින් තියෙනවා. හරි, ඔයාලට පේනවා දැන් සින්දුවත් ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේ සින්දුව ප්ලේ වෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක මේ හරියටම වැඩ කරනවා. ඉතින් ඔයාලට මේක මේ පුළුවන් ඔයාගේ channel එකේ followers 100ක් 200ක් නෙවෙයි 1000ක් 2000ක් වුණත් එකතු කරගන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න..